ಇದಕ್ಕೆ ಪ್ರೇಕ್ಷಕ ಪ್ರಸಾದ ಯಾಕೆ ಕೊಡಲ್ಲ ಬೇನೋ? ಮತ್ತೆ ಮಹಾರಿ ಆದರಣೀಯ ಮೇಡಮ್, ಅಪ್ಪ ಹೇಮೋ ಮಬ್ಬಡ ಆದರೆ ಮೊಮ್ಮ ಎದಾಟ ಆದರೆ ಅದಾಟ ಆದರೆ ಹೆಟಾಟ ಆದರೆ ಈ ಹೇಮ ದಿನಕ್ಕೆ ಒಬ್ಬಡ ಆದರೆ ವಿಶೇಷ ಅದ ಮಾವ ಮೆತ್ತನೆಯನ್ನೇ ಏ ಆದರೆ ನಿಸ ಪ್ರತಿಶತೆಯ ಸಿಯಟ ಅಸು ವೆಕಾಯ್ ನಿಲ್ಮಿನಿ ಹಪವಾರ ಅಚ್ಚಿ ತವಮತ್ ಬಲಾಪುರತ್ತು ದಲ್ವಾಗನ ಸಿಟಿನ ಒಬ್ಬ ಮೇರಟೆ ಜೇಸ್ಟೇಕ್ ಆದರಣೀಯ ಪಿಯೇಕ್ ಏ ಗೌರವೇ ಏ ಅಭಿಮಾನೆಯ ಹಿರುಷ್ಟಾ ಹೆಮದಾಮತ್ ಅಪಿ ಒಬ್ಬ ಲಬಾದೇನು ಇಥಿಂಗ್ ಎಹಮ ಜೇಸ್ಟೇಕ್ ವಿಲತ್ ಮೇವನಿ ತಾರುಣ್ಯೇಟ್ ಒಬ್ಬ ಲೊಬು ಲೊಕು ಅಭಿಯೋಗ್ಯಾಕ್ ಎಲ್ಲ ಕರ ಅತ್ತರ ಮೇ ದುವಟಕಿವೆ ಪುದಾ ಗಣಗಂಡ ಅಂದರೆ ಕ್ಯಾ ನೇಚರ ಏಕದಾ ಮಮ್ಮಿ ಅಂಟಿ ඇත්තටම ඇත්තටම ඔබ යමක් කරා මේ වේදිකාව තුළ මේ ඉන්න අපි තිදෙන ඇතුළු මේ සියලුම ප්‍රේක්ෂකාගාරයම එළියේ ඉඳන් බලන රූපවාහිනිය තිරය මගින් බලන හිරු ටීවී නාලිකාව මේ වෙලාවේ බලන්ගෙන සියලු දෙනාම ඔබ ආකාශයට පත් කරගත්තා කියලා මං හිතනවා. මොකද ඔබ ඒ තරම නිල්මිණීගේ මට්ටමට ඔබ ඔබගේ ගායනය තුළින් ඔබගේ වයසයේ සියලු දේවල් එක්ක ඔබ යමක් කරා කියලා ඔප්පු කරා ඔබගේ ප්‍රතිශතය දිහා බැලුවම ඕන කෙනෙක්ට එක තේරුම් ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඇයි මේ ගායකෙක් වෙන්න මෙච්චර පරක්කු වුණේ කියලා. මීට කලින් මොකද මගේ පන්ති හිටපු අය තමයි අනිල් බහර්ති පුන්සි සොයිසන්. ඇයි රනිලිච්? යා පස්සේ යා මගේ පන්ති නෙමෙයි. මං හිතන්නේ පරාදී තින් ගායකෙක් වෙන්න තිබ්බා මීට කලින්. ඔබ මං හිතන්නේ මේ වගේ වයසක ඉන්න කාලේ දැන් අද මෙහෙම සින්දු කියනවා නම් ඒ කාලේ කොහොම කියන්නේ නැද්ද කියලා මට හිතා ගන්න බෑ. අති සුබ ප්‍රාර්ථනා කරනවා. හරි සතුටුයි ඔබව අපිව අපි අපි ඔබ අපිව පිනෙව්වටත් අපිට ඔබව දැනගන්න ලැබුණාටත් බොහොම ස්තුතියි. ශිහාන් ලොයිඩ් මහත්මයා බොහොම සන්තෝසයි අපේ හිරු ටීවී හිරු ස්ටාර් ඉතිහාසයට ඔබ වැනි සලකුණක් අපිට ඉතුරු කරලා දුන්නට ඉදිරි පරම්පරාවට දකින්න අපිට ඒක වාසනාවක්. ඉතින් මේ පොඩි තරුණ ගැටවුවෙක් මෙච්චර ජවයකින් හයියකින් සටන් කරන්න අපිටත් පුළුවන් කියලා පෙන්වපු එක ලොකු අභිමානයක්. ඒත් එක්කම පොඩි ප්‍රමාණයක් තමයි වෝට්ස් මදි වුණේ. මං හිතනවා එදා හිටපු මිත්‍රයා අද දවසේ අපිත් එක්ක හිටියානම් ආදරණීය රොනි ලීච් එදා ඔබට ආශිර්වාද කරන්න මෙතනට ආවා. අද ඔහු හිටියානම් ඒ ආශිර්වාදයත් එක්ක ඒ වෝට් එකත් හම්බෙනවා. හැබැයි හැමදාම අපිව ආදරෙන් මුස්පත් කරපු එතුමා ඉන්න තැනක ආදරෙන් සුවෙන් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ආදරණීය රොනි ලීච් රොනි අංකල් වි මිස් යූ. මට මේ පොඩ්ඩක් මේ මිස්ටර් රොනි ගැන පොඩ්ඩක් කියන්න. මිස්ටර් රොනි මට තාම මතකයි. එයා මිස්ටර් රූකාන්ත ඉන්න තැනට පොඩ්ඩක් ඇහැ පැත්තෙන් තමයි වාඩිලා හිටියේ එදා. මේ මට ඔස්ට්‍රේලියාව යන්න ඉස්සෙල්ලා තුවා පැට්ටා මම නෝනස් පැට්ටා මේ පැට්ටා මේ මේ මං අද කියන සින්දුවක් කියන්න ඔබට chance එකක් ඕන මේක කියපන්. I'll bring you a shirt when I come. This is what he said. Anyway, I hope his soul rests in peace. Yeah, he's a wonderful person.